හොඳයි යාළුවනේ මේ වීඩියෝ එක කතා කරන්න යන්නේ YouTube එකේ තියෙන ඕනෑම භාෂාවක වීඩියෝ එකක් සිංහල උපසිරස දාගෙන බලන්නේ කොහොමද කියලා ගන්න පුළුවන්. සබ්ටයිටල් එක සිංහලෙන් වැටෙනවා මෙන්න මේ විදියට තමයි කතා කරන්න යන්නේ. ඉතින් සබ්ටයිටල් එක දාලා බලන්නේ කොහොමද කියලා ක්‍රම දෙකක් යටතේ කතා කරනවා. පළවෙනි එක YouTube app එකෙන් කරන්නේ කොහොමද කියලා අපි බලමු. YouTube app එකට ගිහිල්ලා ඔයාලට අවශ්‍ය දේ සර්ච් කරන්න. මම මේ විදියට ඔයාලට history කියලා සර්ච් කරලා පෙන්නන්නම්. history කියලා සර්ච් කරපුවම අපිට මේ විදියට පෙන්නනවා. ඉතින් මම මෙන්න මේ වීඩියෝ එක උඩ ක්ලික් කරනවා. මෙන්න මේක උඩ ක්ලික් කරපුවම අපිට බලා ගන්න පුළුවන්. CC කියලා එකක් තියෙනවා. ඉතින් ඒක උඩ ක්ලික් කරපුවම අපිට බලා ගන්න පුළුවන් සබ්ටයිටල් එකක් ඕපන් වෙනවා. ඒ සබ්ටයිටල් එක තියෙන්නේ ඉංග්‍රීසි වලින්. ඉතින් ඒ විදියට සබ්ටයිටල් එක ඉංග්‍රීසි වලින් තමයි තියෙන්නේ. ඉතින් මේ විදියට ඔයාලට ඉංග්‍රීසි තේරෙනවා නම් මේ ඉංග්‍රීසි සබ්ටයිටල් එකත් එක්ක බලන්න පුළුවන්. ඉතින් මේ විදියට වීඩියෝස් වල අපි හිතමු ස්ටෝරි කියලා ගහලා ඔයා වීඩියෝ එකක් කරපුවා මේ සබ්ටයිටල් එක දීලා නැත්නම් අපිට පුළුවන් මෙන්න මේ විදියට සබ්ටයිටල් තියෙන ඒවා මේ ෆිල්ටර් යටතේ තෝරගන්න. මේ වම් දකුණු පැත්තේ තියෙන ඉලිකාරය උඩ තුන උඩ ක්ලික් කරලා ෆිල්ටර් යන්න. ඊට පස්සේ මෙතන තියෙන සබ්ටයිටල් CC කියන එක ක්ලික් කරලා ඇප්ලයි දෙන්න. ඇප්ලයි දුන්නාම මේ විදියට එන්නේ. මේ ඔක්කොම සබ්ටයිටල් තියෙන වීඩියෝස් තමයි මේ පෙන්නන්නේ. ඉතින් මේ විදියට වීඩියෝස් තියෙනවා. ඉතින් මේ වගේ තියෙන්නේ. ඒ කියන්නේ මේ වීඩියෝ එකේ දාලා තියෙන සබ්ටයිටල් එක ඉංග්‍රීසි නම් ඉංග්‍රීසි එක විතරයි පෙන්නන්නේ, සිංහලෙන් පෙන්නන්නේ නැහැ. ඉතින් අපි දැන් බලමු සිංහලෙන් කොහොමද පෙන්නන විදියට හදාගන්නේ කියලා. ඉතින් ඒකට ඔයාලට YouTube desktop එකට යන්න වෙනවා. ඉතින් මම යන්නම් Firefox එකට යනවා. ඔයා මොකක් හරි browser එකට යන්න. ඉතින් මේ විදියට YouTube කියන එක search කරපුවාම මේ විදියට ඔයාලට YouTube එක open වෙයි. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ YouTube එකේ desktop mode එක දාගන්න. ඉතින් Firefox එකේ නම් මෙතන දකුණු පැත්තේ යටින් තිත් තුනක් තියෙනවා. ඒක උඩ ක්ලික් කරපුවාම desktop site කියලා එකක් තියෙනවා. ඒක open දාපුවාම desktop view වෙනවා. ඒ වගේම Google Chrome එකේ දකුණු පැත්තේ ඉහළ කෙරවල තිත් තුන තියෙනවා. ඒකෙන් ඔයාලට desktop mode එක හොයාගන්න පුළුවන්. හොඳයි මේ විදියට අපේ videos load වුණා. ඉතින් මම මේ තියෙන එක වීඩියෝ එකක් උඩ ක්ලික් කරන්නම්. මේ වීඩියෝ උඩ මම ක්ලික් කරනවා. හොඳයි මේ වීඩියෝ එක යට ඔයාලට බලා ගන්න පුළුවන් zoom කරන්නම් මම. මෙන්න මේ විදියට තියෙනවා icon එකක්. ඒ icon එක ක්ලික් කරන්න. ඒ icon එක තමයි subtitle icon එක. ඒක උඩ ක්ලික් කරපුවාම මේ වීඩියෝ එකේ subtitle එකක් තියෙයි නම් ඒක open වෙනවා. ඊට පස්සේ ඔයාලට මේ subtitle එක සිංහලට හරව ගන්න තියෙන්නේ මේ setting icon එක උඩ ක්ලික් කරන්න. ඒක උඩ ක්ලික් කරපුවම අපිට බලා ගන්න පුළුවන් subtitle CC English. ඒ කියන්නේ subtitle එක දීලා තියෙන්නේ ඉංග්‍රීසි වලින්. ඉතින් ඒක උඩ ක්ලික් කරලා අපිට මේක සිංහලට දාගන්න පුළුවන්. ඉතින් මේකේ තියෙනවා යට auto translate කියලා. අන්න ඒක උඩ ක්ලික් කරන්න. ඒක උඩ ක්ලික් කරපුවම අපිට මෙන්න මේ විදියට අපේ භාෂා ටික බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට අවදාළ භාෂාව මෙතෙන් සිලෙක්ට් කරගන්න. ඉතින් ඔයාලට තමිල් නම් තමිල්, සිංහල නම් සිංහල දාගන්න පුළුවන්. ඉතින් මම මේ විදියට සිංහල කියන එක තෝරගන්නවා මෙන්න මෙතන මේ විදියට. හරි ඔයාලට බලා ගන්න පුළුවන්. සබ්ටයිටල් එක සිංහලෙන් වැටෙනවා මෙන්න මේ විදියට. ඉතින් මේ විදියට තමයි YouTube එකේ මේ විදියට ඕනම වීඩියෝ එකකට සිංහල සබ්ටයිටල් දාලා අපිට බලන්න පුළුවන්. YouTube එකේ තියෙන ඉංග්‍රීසි ෆිල්ම්ස් ඕන දෙයක් මේ විදියට සබ්ටයිටල් එක දාලා බලන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝට කැමති නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න. ඒ වගේම මේ වගේ වීඩියෝස් දිගටම බලන්න ඕන අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරන්න.